समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्य सुनन्तु सग्गमोक्खदं धम्मස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස බාලෝ දුච්චින්තිච චින්තිච හෝති දුබ්භාසිත භාසීච දුක්ඛත කම්මකාරීච පණ්ඩිතෝ සුචින්තිත චින්තිච හෝති සුභාසිත භාසීච සුකත කම්මකාරීච. ගෞරවනීය මහා සංඝරත්නයන් අවසරයි ශ්‍රද්ධාවන්ත පින්වත්නි, අද දවසේ මේ පින්වතුන් මේ වෙලාවේ සූදානම් වෙන්නේ ජයමග රූපවාහිනී නාලිකාව තුලින් ඉදිරිපත් කරන සූත්‍ර ධර්ම විවරණ ධර්මදේශනා මාලාවේ අද දවසට නියමිත ධර්මදේශනාව ශ්‍රවණය කරන්න. අද දවසේ මේ ධර්මදේශනාව සඳහා දායකත්වයක් බාර අරගෙන තියෙනවා. අපි මුලින් මේ දායකත්වය බාරගත් පින්වතුන්ටත් සෙත් ප්‍රාර්ථනා කරනවා. දායකත්වය බාර අරගෙන කටයුතු කරන මාතලේ අලු විහාරයේ පදිංචි කොඩිතුවක්කු පවුලේ පින්වත් පිරිස අද දවසේ මේ උතුම් ධර්ම දේශනාවේ දායකත්වය දරන්නේ. මේ පින්වතුන් බලාපොරොත්තු වෙන සියලු සත් ප්‍රාර්ථනා ඒ ආකාරයෙන්ම ඉෂ්ට සිද්ධ වේවා කියලා ආරම්භයේදීම සෙත් ප්‍රාර්ථනා කරනවා. හොඳයි පින්වත්නි, අද දවසේ මේ විදිහට සුපුරුදු ධර්මදේශනා මාලාවේ අද දවසට නියමිත දේශනාව අපි මේ විදිහට විස්තර කරගමු. ආරම්භයේදීම හොඳට සිහියට නගා ගන්න ඕනේ පින්වත්නි, බුද්ධ ශාසනයක් ලැබිච්ච කාලයක් බුදුරජාණන් වහන්සේ මහා කරුණාවෙන් ලෝක සත්‍යයට ධර්මයේ දේශනා කරමින් සියලු සංසාර දුකින් එතර වීමේ මාර්ගය පෙන්වා වදාලා. සීල සමාධි ප්‍රඥා ආදී වශයෙන් උන්වහන්සේ මේ සියලු දුක් නිවන වැඩපිළිවෙල ක්‍රමානුකූලව පෙළගස්වලා දුන්නා. හොඳට සිල්වත් වෙන්න කියලා දේශනා කළා. ඒ වගේම හොඳට සමාධිය වර්ධනය කරන්න. සීල ඊළඟට සමාධි. හොඳට සිල්වත් වෙනවා, කය වචනේ හික්මවා ගන්නවා. ඒ සීලය තුලින් ඇතිවෙන අවිප්පටිසාරී ගුණය, වික්ෂිප්ත නොවන, චකිතයක් ඇති නොවන, ඒ කය වචනේ හික්මවීමත් එක්ක ඇතිවන ඒ తত্ত্বය උදව් කරගෙන, සීලය උපකාර කරගෙන හිත එකඟ කරගන්න, හිත සමාධිමත් කරගන්න උන්වහන්සේ ක්‍රමානුකූලව පෙන්වා වදාලා. සීලය සහ සමාධිය ඔස්සේ ඉන් අනතුරුව විදර්ශනා අවබෝධය, ප්‍රඥාව කරා හිත මෙහෙයවන්න උන්වහන්සේ විස්තරාත්මකව අපට මාර්ගය දේශනා කොට වදාලා. එහෙනම් පින්වත්නි, ගිහි පැවිදි අපි හැමෝම හොඳ අදිෂ්ඨානයක් ඇති කරගන්න ඕනේ. බුදුදහම ඊටාම සුලභව ඇහෙන මේ කාලේ බුද්ධ දේශනා ඕනෑම වෙලාවක තමන්ගේ ඇඟිලි තුඩු අතරට ගෙන්න ගන්න තරම් තාක්ෂණයේ දිනු වෙච්ච මේ කාලේ අපි හැමෝම හොඳ අදිෂ්ඨානයක් ඇති කරගන්න ඕනේ. මේ අවස්ථාවෙන් ප්‍රයෝජන අරගෙන ප්‍රතිපදාව පූර්ණය කරන්න, සියලු දුකෙන් එතර වීමේ මාර්ගය හැකිතාක් දුරට ප්‍රගුණ කරන්න. භයානක සංසාරයක අතරමං වෙලා ඉන්න අපි මේ බුද්ධ දේශනා ඇසුරු කරගෙන සීල,
සමාධි ප්‍රඥා ගුණධර්මයන් වර්ධනය කරගෙන සියලු දුකෙන් එතර වෙනවා කියන අදහස අදිෂ්ඨානය හිතේ ඇති කරගන්න ඕනේ. හොඳයි පින්වත්නි, අද දවසට නියමිත දේශනාව අපි විස්තර කරගමු. මේ පින්වතුන් දන්නවා මේ සූත්‍ර ධර්ම දේශනා මාලාවේ අපි සාකච්ඡා කරන්නේ සූත්‍ර පිටකයේ මජ්ක්‍ධිම නිකායේ ඇතුළත් සූත්‍ර දේශනා 152. එතකොට මේ වෙනකොට දේශනා ගණනාවක්ම විකාශය වෙලා අවසానයි. අද දවසට නියමිත වෙලා තියෙන්නේ බාල පණ්ඩිත සූත්‍රය. සූත්‍ර පිටකයේ මජ්ක්‍ධිම නිකායේ උපරිපණ්ණාසකයේ 3 වන වග්ගය වන ශුඤ්ඤත වග්ගයේ 9 වෙනි සූත්‍රය. ශුඤ්ඤත වග්ගයේ 9 වෙනි සූත්‍රය සියලු සූත්‍ර දේශනා අතරින් ගත්තොත් 129 වෙනි සූත්‍ර දේශනාව බාල පණ්ඩිත සූත්‍රය. කලින් දවසේ මේ පින්වතුන්ට අවස්ථාව ලැබුණා මේ දේශනා මාලාව තුලින් උපක්ඛිලේශ සූත්‍රය ශ්‍රවණය කරන්න. එතකොට අද දවසේ බාල පණ්ඩිත සූත්‍රය අපි විස්තර කරගන්නවා. හෙට දවසේ මේ පින්වතුන්ට අවස්ථාව තියෙනවා තවත් බොහෝම වටින සූත්‍ර දේශනාවක් වන දේවදූත සූත්‍රය ශ්‍රවණය කරන්න. හොඳයි පින්වත්නි, එහෙනම් අදට නියමිත බාල පණ්ඩිත සූත්‍ර දේශනාව. බොහෝම වටින දේශනාවක් අනිත් දේශනා වගේම. ඒකට හේතුව තමයි මෙන්න මේ කරුණු විවරණය කරලා දෙල නිසා. මොනවාද ඒ කරුණු? කෙටියෙන් මතක් කරගත්තොත් ආරම්භයේදීම මේ බාල පණ්ඩිත සූත්‍රය පින්වත්නි අපිට බොහෝම උපකාරයි. මෙන්න මේ කරුණු දැනගන්න. මොනවාද ඒ කරුණු? බාලයා සහ පණ්ඩිතයා හඳුනාගත හැකි ලක්ෂණ. කවුද බාලයා කියන්නේ? කවුද පණ්ඩිතයා කියන්නේ කියලා හොඳට අඳුනගන්න උවමනා කරනවා මේ ප්‍රතිපදාව පූර්ණණය කරද්දී. සංසාර ගමන නිමා කිරීමට පමණක් නෙමෙයි, මේ ජීවිතයේ ලෞකික වශයෙන් තියෙන අරමුණු කරා ළඟා වෙන්නත් මේ කාරණා ගැන දැනුවත් වෙන්න ඕනේ. කවුද බාලයා කියන්නේ? කවුද පණ්ඩිතයා කියන්නේ? බාලයා සහ පණ්ඩිතයා වෙන වෙනම හඳුනා ගන්න පුළුවන් ලක්ෂණ බුදුරජාණන් වහන්සේම පෙන්වා දීපු අවස්ථාවක් මේ බාල පණ්ඩිත සූත්‍රය. ඒ වගේම තමයි පින්වත්නි මේ සූත්‍රය තුලින් විවරණය කරනවා බාල ජීවිතයේ ආදීනව. බාලයෙක් විදිහට ජීවත් වුණොත් Tamanට කොච්චර අවාසි සිද්ධ වෙනවද? සහ පණ්ඩිත ජීවිතයේ ආනිසංස. පණ්ඩිතයෙක් විදිහට ජීවත් වුණොත් කොයි තරම් වාසි ජීවිතයට ලැබෙනවද? ඔන්න ඔය කාරණාත් විවරණය කරන සූත්‍රයක්. දැන් මෙතෙන්දි මේ පණ්ඩිත කියන වචනය අද විවිධාර්ථ වලින් යෙදෙනවා නේද? මේ පින්වතුන් ඒ ගැන දන්නවා. සමාජයේ මේ පණ්ඩිතයා, එයා හරි පණ්ඩිතයි ආදී වශයෙන් මේ වචනයට නොයෙකුත් අර්ථකථන පහුකාලීනව එකතු වෙලා තියෙනවා. නොයෙකුත් අර්ථකථන පහුකාලීනව සමාජගත වෙලා තියෙනවා. නමුත් අපි දන්නවා පණ්ඩිතයා කියන්නේ එහෙම හැල්ලුවට ලක් කරන්න පුළුවන් කෙනෙක් නෙමෙයි. බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ආකාරයට පණ්ඩිතයා කියන්නේ කල්යාණ මිත්‍රයෙක්. බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ආකාරයට පණ්ඩිතයා කියන්නේ දන්නවා වගේ පෙන්නලා කිසිම දෙයක් නොදැනගෙන ඉන්න කෙනෙක් නෙමෙයි. පව මොකද්ද, පින මොකද්ද මනාව හඳුනාගෙන ඊටාම සිල්වත් ගුණවත් ජීවිතයක් ගත කරන කෙනෙක්. මේ සූත්‍රය තුළින් තවදුරටත් හඳුනා ගන්න පුළුවන් පින්වත්නි ඇත්තටම පණ්ඩිතයා කියන්නේ කවුද? එහෙනම් අපි සැබෑ පණ්ඩිතයෝ විය යුතුයි. නොයෙකුත් අර්ථකථන දීලා තියෙන 아무තු ඒ අය නෙමෙයි, සැබෑ පණ්ඩිතයන් විය යුතුයි. මේ ප්‍රතිපදාව පූර්ණේ කරද්දී මේ දේශනාව එකට මහෝපකාරී වෙනවා. බාලයෙක් සහ පණ්ඩිතයෙක් වෙන වෙනම හඳුනාගත හැකි ලක්ෂණ විවරණය කරන මේ සූත්‍රය බාලයෙක් නොවි පණ්ඩිතයෙක් වෙන්න නම් කොයි වගේ හැසිරීම් රටා පවත්වා ගත යුතුද කියන කාරණාව බුදුරජාණන් වහන්සේ විසින්ම දේශනා කරපු අවස්ථාවක්. ඒ වගේම හොඳට සැබෑ අර්ථවත් ජීවිතයක් ගත කරන්න හොඳට කැමැත්තක් ඇති කරලා දෙන සූත්‍රයක්. බාලයෙක් නොවි පණ්ඩිතයෙක් වෙන්න අනුබල සපයන සූත්‍රයක්. ඇයි එහෙම කියන්නේ? බාලයෙක් වුණොත් සිද්ධ වෙන අවාසි දැනෙන්න විස්තර කරලා තියෙනවා. පණ්ඩිතයෙක් වුණොත් ලැබෙන වාසි හොඳට හිතට වදින විදිහට විස්තර කරලා තියෙන සූත්‍රයක්. එහෙනම් මේ දේශනාව අනිවාර්යෙන් ශ්‍රවණය කළ යුතුයි.
අධ්‍යයනය කළ යුතුයි. හිතට කාවද්ද ගත යුතුයි. හේතුව කුසලයට අනුබල සපයන සූත්‍රයක්. එහෙනම් අන්නේ කාරණාවත් මේ දේශනාවෙන් විස්තර කරනවා බාලපඬිත සූත්‍රය. ඒ වගේම තමයි පින්වත්නි මේ දේශනාව ගොඩාක් උපකාරයි. අපායේ දුක සහ දිව්‍ය ලෝකයේ සැප උපමා ඇසුරෙන් විස්තර කරන අවස්ථාවක්. අපායේ දුක කොයිතරම්ද? බුදුරජාණන් වහන්සේ විසින්ම අපායේ පවතින දුක උපමා ඇසුරෙන් විස්තර කරපු අවස්ථාවක් තියෙනවා මේ දේශනාවේ. සහ දිව්‍ය ලෝකයේ සැප උපමා ඇසුරෙන් විස්තර කරපු අවස්ථාවක් මේ සූත්‍රය. අන්නේ කාරණා නිසා බාලපඬිත සූත්‍රය බොහෝම වටිනවා. එහෙනම් අපි මේ සූත්‍රයේ අන්තර්ගත කරුණු කාරණා ඔන්න කෙටියෙන් විස්තර කරගන්න මේ වෙලාව වෙන් කරගමු. පින්වත්නි මේ බාලපඬිත සූත්‍රය බුදුරජාණන් වහන්සේ දේශනා කළේ සවැත් නුවර ජේතවනාරාමේ වැඩ ඉන්න කාලේ. භික්ෂුන් වහන්සේලා අමතමින් සිද්ධ කරපු දේශනාවක්. භික්ෂුන් වහන්සේලා වෙත බුදුරජාණන් වහන්සේ භික්ෂුන් වහන්සේලා ආමන්ත්‍රණය කරමින් දේශනා කරනවා තීනි මානි භික්කවේ බාලස්ස බාල ලක්කනානි බාල නිමිත්තානි බාලා පදානාති. මහණෙනි බාලයෙක් හඳුනා ගන්න පුළුවන් ලක්ෂණ 3ක් තියෙනවා. ඔන්න බලන්න පින්වත්නි බොහොම උපකාරයි. භාගතුන් වහන්සේ දේශනාව ආරම්භ කරන්නෙම බාලයෙක් හඳුනා ගන්න පුළුවන් ලක්ෂණ 3ක් තියෙනවා කියලා. මේ දේශනාවේ අන්තර්ගතය සකස් වෙලා තියෙන්නේ බුදුරජාණන් වහන්සේ ආරම්භයේදී බාලයා හා සම්බන්ධ කරුණු කාරණා ටිකක් කියනවා. අවසානයේදී පඬිතයා හා සම්බන්ධ කරුණු කාරණා ටිකක් තියෙනවා. එතකොට මේ දේශනාව ඒ අනුව ප්‍රධාන කොටස් දෙකකට බෙදන්න පුළුවන්. මේ බාලපඬිත සූත්‍රය ආරම්භක කොටස බාලයා හා සම්බන්ධ කරුණු කාරණා විස්තර කරනවා. සූත්‍රයේ දෙවෙනි කොටස අවසාන කොටස පඬිතයා හා සම්බන්ධ කරුණු කාරණා හිලදරව් කරනවා. එහෙනම් පින්වත්නි අපි දේශනාවේ අනුපිළිවෙලටම දේශනාවේ මුලින් සඳහන් වෙන විදිහටම මේ බාලයා හා සම්බන්ධ කරුණු කාරණා විස්තර කරගමු. භාග්‍යතුන් වහන්සේ මුලින්ම දේශනා කරනවා මේ විදිහට භික්ෂුන් වහන්සේලා අමතමින් මහණෙනි බාලයෙක් හඳුනා ගන්න පුළුවන් ලක්ෂණ 3ක් තියෙනවා. එහෙනම් පින්වත්නි බලමු මේ ලක්ෂණ 3. ඔන්න සඳහන් වෙනවා දුච්චින්තිච චින්ති. ඒ වගේම දෙවෙනි කාරණාව දුබ්භාසිත භාසි. තුන්වෙනි කාරණාව දුක්ඛත කම්මකාරී. ඔන්න පාලියෙන් සඳහන් වෙනවා ඔන්න ඔය ලක්ෂණ 3 තියෙනවා නම් එයා බාලයෙක් කියලා හඳුනා ගන්න. අපි බලමු මොනවාද මේ ලක්ෂණ 3 සිංහල අර්ථ. මුලින්ම තිබුණේ පළවෙනි ලක්ෂණය බාලයාගේ දුච්චින්තිච චින්ති. නපුරු සිතුවිලි සිතනසුළු වෙයි. ඔන්න බාලයාගේ ලක්ෂණ. දැන් පින්වත්නි මේ කරුණු බොහෝම උපකාරයි. ඇයි උපකාරයි කියන්නේ? බාලයාව හරියට අඳුන ගන්න බැරි වුණොත් ජීවිතේ වරදිනවා. මම මේ ඇසුරු කරන්නේ බාලයෙක්ද? මම මේ ඇසුරු කරන්නේ පඬිතෙක්ද කියලා නිවැරදිව අඳුනා ගන්න බැරි වුණොත් ජීවිතේ ජය ගන්න අවස්ථාව නැහැ. මෙලොව ජීවිතේ ජය ගන්නත් හැකියාව නැති වෙනවා. පරලොව ජීවිතේ සාර්ථක කරගන්නත් හැකියාව නැති වෙනවා. සසර දුක් නිමා කොට නිවන් දකින්නත් හැකියාව නැති වෙනවා. බාලයා සහ පඬිතයා හරියට අඳුන ගන්න බැරි වුණා. ඒ නිසා මේ දේශනාව උදව් වෙනවා පින්වත්නි අපිට. කවුද මේ බාලයා? කොයි වගේ අයගෙන්ද මම දුරු වෙන්න ඕනේ? එහෙනම් බුදුරජාණන් වහන්සේ මහා කරුණාවෙන් සිද්ධ කරන දේශනාවක් මෙන්න බාලයා අපිට හඳුන්වලා දෙනවා. ඒ වගේම බාලයා හඳුනාගෙන බාලයන්ගෙන් ඈත් වෙන්න විතරක් නෙමෙයි. මේ දේශනාව උපකාරයි. බාලයෙක් නොවි ඉන්න මම මොනවාද කරන්න ඕන? එහෙනම් මේ කාරණා ඒකයි හොඳට අහුම්කම් දෙන්න කියලා සඳහන් කරන්නේ. භාග්‍යතුන් වහන්සේ මුලින්ම දේශනා කරා බාලයෙක් හඳුනා ගන්න පුළුවන් පළවෙනි ලක්ෂණය බාලයාගේ ස්වභාවයක් තමයි නපුරු විදිහට හිතනවා. බාලයාගේ හිතේ තියෙන නපුරු සිතුවිලි. එහෙනම් මේ බාලයා කියන වචනෙන් කියන්නේ මේ හොඳ පුද්ගලයෙක් නෙමෙයි. එහෙනම් අපි බාලයන් ඇසුරු කළ යුතු නැහැ. බාලයන් විය යුතුත් නැහැ. සඳහන් කරනවා නපුරු සිතුවිලි සිතන කෙනෙක් බාලයා කියන්නේ.
ඒතකොට අටුවා විස්තර කරනවා මොනවාද මේ නපුරු සිතුවිලි? අවිජ්ජා ව්‍යාපාද ආදී. කෙනෙක්ට තරහ හිතක් ඇති වෙනවා නම් තරහ සිතුවිලි වලින් හිත පිරීලා තියෙනවා නම් පින්වත්නි ඒ බාල ලක්ෂණයක්. තරහ වෛර වලින් පුපුරන කෙනා හිතේ තරහ වෛර ඇති වෙන කෙනා අඳුන ගන්න ඕනේ මේක මගේ බාල ලක්ෂණයක්. බාලයෙක් තුල තියෙන ලක්ෂණයක් මා තුල පහළ වෙලා. බාලයෙක් වීම මෙලොව පරලොව දියුණුවටත් නිවන් සාක්ෂාත් කිරීමටත් බාධාවක්. ඒ නිසා බාලයෙක් තුල තියෙන ලක්ෂණයක් වන මේ තරහ සිත මා දුරු කළ යුතුයි. අපි මේ දේශනාවලින් ගන්න ඕන කාරණා මෙන්න මේ දේවල්. එහෙනම් ඔන්න භාග්‍යතුන් වහන්සේ දේශනා කළා නපුරු සිතුවිලි හිතනවා නම් අනුන්ගේ දෙයට ආසා කරමින් හිතනවා. ඒ වගේම අනිත් අයට වින කරන්න, පලි ගන්න, අනිත් අයට වැරදි විදිහටම සලකන්න, ওই විදිහට ගැටෙන විදිහේ සිතුවිලි හිතනවා නම් ඒක බාල ලක්ෂණයක්. එහෙනම් නපුරු සිතුවිලි සිතන සුළු වෙයි. ඊළඟට දෙවෙනි කාරණාව දුබ්භාසිත භාසි. නපුරු වචන කතා කරන සුළු වෙයි. මොනවාද නපුරු වචන? මුසවා ආදී. බොරු කීම් ආදී නපුරු වචන කතා කරනවා නම් ඒක බාලයෙක්ගේ ලක්ෂණයක්. දැන් මේ පින්වතුන්ට තේරුම් ගන්න පුළුවන් මේ කියන්නේ සිත, කය, වචනය ගැන. මුලින්ම කිව්වා හිත. නපුරු විදිහට හිතනවා නම් ඒක බාලයෙක්ගේ ලක්ෂණයක්. ඊළඟට තියෙනවා වචනය. නපුරු වචන කතා කරනවා නම් බොරුවෙන් අනිත් අයව රවට්ටන කෙනා බාලයෙක්. හොඳට තේරුම් ගන්න ඕනේ. අපි උනත් විවිධ අවස්ථාවල බොරු කියලා අනිත් අයව රවට්ටන්න උත්සාහ කරනවා නම් පින්වත්නි අපි අවංකව පිළිගත යුතුයි බාලයෙක්ගේ ලක්ෂණයක් මා තුල තියෙනවා. එහෙනම් මම මේ ලක්ෂණය වහා දුරු කළ යුතුයි. බාල ස්වභාවයෙන් ඈත් විය යුතුයි. එහෙනම් මේ දෙවෙනි කාරණාව නපුරු වචන කතා කරනවා නම් බොරු කියනවා නම් කේලාම් පරුස වචන හිස් වචන මේවෙන් මේ වගේ වචනම නම් කටින් පිට වෙන්නේ බාලයෙක්ගේ ලක්ෂණයක්. ඊළඟට තුන්වෙනි කාරණාව දුක්ඛත කම්මකාරී. නපුරු ක්‍රියා කරන සුළු වෙයි. මොනවාද නපුරු ක්‍රියා? ප්‍රාණඝාත ආදී. කෙනෙක් සත්තු මරනවා නම්, හොරකම් කරනවා නම්, වැරදි කාම සේවනයේ යෙදෙනවා නම් එයා තුල බාලයෙක්ගේ ලක්ෂණයක් තියෙනවා. මොකක්ද ඒ ලක්ෂණය? නපුරු ක්‍රියා කරන කෙනෙක් එයා. එහෙනම් ඔන්න ඔය ලක්ෂණ තුන භාගතුන් වහන්සේ පෙන්වා දුන්නා. හිතින්, වචනයෙන් සහ කයින් නපුරු විදිහට හැසිරීම රටා පවත්වනවා නම් ඒක බාලයෙක්ගේ ලක්ෂණයක් විදිහට අවධාරණය කළා. ඉන් අනතුරුව භාගතුන් වහන්සේ පෙන්වා දෙනවා ඒ විදිහේ බාලයෙක් විදිහට ජීවත් වුණොත් එයාට මේ ජීවිතේම ලැබෙන දුක් දුම්නස් තුනක්. නපුරු වචන කතා කරමින්, නපුරු විදිහට හිතමින් සහ නපුරු ක්‍රියා කරමින් බාලයෙක් විදිහට හැසිරුණොත් ඒ බාලයට මේ ජීවිතේදීම ලැබෙන දුක් දුම්නස් තුනක්. එහෙනම් මේ බාලයාගේ ජීවිතයේ තියෙන ආදීනව හොඳට මේ ටිකත් අහුම්කම් දෙන්න. මොකද හොඳට ආදීනව දැනෙනකොට තමයි පින්වත්නි මම මේ බාල ලක්ෂණ ඈත් කරගන්න ඕනේ කියලා හිතට අනුබලයක්, තල්ලුවක් ඇති වෙන්නේ. ඒ නිසා ඒ කරුණොත් හොඳට මේ කනට ඇහෙන්න දෙන්න. මොනවාද ඒ කරුණු ටික? මෙවන් වූ බාලයා මේ ජීවිතයේදීම විඳින දුක් දුම්නස් තුනකි. මොනවාද ඒ තුන? ජනයා එකතු වන තැනක පස්පව් කරන බාලයා ගැන කතා වෙද්දී මිනිසුන් විසින් බාලයෙකු යයි හඳුන්වන ප්‍රාණඝාතාදිය මා කර ඇතැයි සිතන විට සිතේ ඇතිවන දුම්නස. බාලයෙක් විදියට හැසිරෙන කෙනාට මේ ජීවිතයේදීම ලැබෙන එක දුකක් තමයි මිනිස්සු එක්රැස් වෙලා බාලයාගේ ස්වභාවය ගැන කතා වෙද්දී, බාලයා කරන පස්පව් ගැන කතා වෙද්දී අනේ මේ මිනිස්සයා සත්තු මරණ කෙනෙක්, මේ මිනිස්සයා හොරකම් කරන කෙනෙක්, මේ මිනිස්සයා කොයි වෙලෙවෙත් තරහෙන්මයි ඉන්නේ. ඔය විදිහට බාලයෙක්ගේ ලක්ෂණ ගැන මිනිස්සු කතා වෙනවා, බාලයෙක්ට ඇහෙනවා. බාලයෙක් ගැන කතා වෙන එක ඇහෙද්දී ඔන්න බාලයට හිතෙනවා
ඒ බාල ජීවිතයක් ගත කරන කෙනාට හිතෙනවා මේ මිනිස්සු කතා වෙන ඒවා මමත් කරලා තියෙනවානේ. මේ මිනිස්සු වැරදි විදිහට සලකන දේවල් මමත් කරලා තියෙනවානේ. අන්න එතකොට හිතේ දුකක් ඇති වෙනවා. එහෙනම් බාලයෙක්ට මේ ජීවිතේදීම ලැබෙන එක දුකක් තමයි අන්නේ කාරණාව මිනිස්සු එක්රැස් වෙලා මේ පස්පව් කරන බාලයාගේ ස්වභාවය ගැන කතා වෙද්දී අනේ මමත් මේවා කරලා තියෙනවා නේද කියලා සිහිපත් වෙලා හිතේ හටගන්නා දුක දුම්නස. ඔන්න බාලයාට ඇතිවන මේ ජීවිතේදීම ඇතිවන්නා වූ දුක් දුම්නස් වලින් එකක්. ඊළඟට දෙවෙනි කාරණාව වැරදි විදිහට හැසිරෙලා අපරාධ ආදිය සිද්ධ කරලා එහෙම අපරාධ කරපු අයට රජයෙන් ලබා දෙන දඬුවම් දකිනවා. වැරදි කරලා සිරගත වෙලා රජයෙන් විවිධ දරුණු විදිහේ දඬුවම් ලබන එහෙම අය දැකලා අනේ මගේ යතිනුත් මේ වගේ අපරාධ සිද්ධ වෙලා තියෙනව නේද? අන්න එහෙම කල්පනා වෙලා මමත් මේ රජයට අහු වුණොත් මාවත් බන්ධනාගාර ගත වුණොත් සිරගත වුණොත් මටත් මෙහෙම දඬුවම් විඳින්න සිද්ධ වෙනවා නේද කියලා මතක් වෙලා අන්න හිතේ දුක් දුම්නස් හටගන්නවා. එහෙනම් බාලයෙක්ට ඔන්න මේ ජීවිතේදීම ලැබෙන තවත් දුක් දුම්නසක් තමයි අපරාධ කරපු අය දැඩි දඬුවම් වලට ලක් වෙලා ඉන්නවා දකිද්දි අන්න එයාගේ හිතේ ඇති වෙනවා මමත් මේ විදිහේ වැරදි කළා තියෙනව නේද? මාවත් අහු වුණොත් මේ වගේ දැඩි දඬුවම් වලට ලක් වෙන්න වෙනව නේද කියලා මතක් වෙලා ඔන්න හිතේ දුක් දුම්නස් හට ගන්නවා. බලන්න පින්වත්නි මේ බාලයෙක් විය යුතු නෑ කවදාවත් අපි. නපුරු විදියට හිතන, නපුරු වචන කතා කරන, නපුරු ක්‍රියා කරන ස්වභාවයෙන් හිටියොත් මේ ජීවිතේදීම ලැබෙන දුක් දුම්නස් තමයි මේ භාග්‍යතුන් වහන්සේ විස්තර කරන්නේ. හිතේ සැනසීමක් නැහැ. මිනිස්සු අතරට ගියත් ඒ කතා වෙන දේවල් ඇහිලා හිතේ දුකක් අට ගන්නවා. ඒ වගේම බන්ධනාගාර ගත වෙච්ච අය දඬුවම් ලබනවා දකිද්දී හිතේ දුකක් අට ගන්නවා. අනේ මමත් මේවා කරලා තියෙනව නේද? මාවත් අහු වුණොත් විනාසයි. අන්න හිතේ සතුටක් නැහැ. දුක් දුම්නස් වලින් පිරීලා යනවා බාලයාගේ හිත. ඒ වගේම භාග්‍යතුන් වහන්සේ පෙන්වා දෙනවා බාලයාට මේ ජීවිතයේදී ලැබෙන ඊළඟ දුක් දුම්නස. මොකද්ද? බාලයා කුමනාකාරයේ තැනක විසුවත් තමා විසින් පෙර කළ අකටයුතුකම් සිහි වී තමා පෙර හොඳ දේ නොකළ බවත් නරක දේ කළ බවත් ඒ නිසා පව් කළවුන් උපදින තැන්වල ඉපදීමට සිදු වෙතයි යනුවෙන් සිටි ශෝක හඬා වැළපීම් සිදු කිරීම. ඔන්න බාලයාට ඇතිවන තුන්වෙනි දුක් දුම්නස මේ ජීවිතයේදීම ඇතිවන ඊළඟ දුක තමයි මොකද්ද? එයා කොයි වගේ තැනක හිටියත් මාලිගාවක වෙන්න පුළුවන්, දුගී පැල්පතක වෙන්න පුළුවන්, කොයි වගේ තැනක හිටියත් එයාට හිතෙනවා මම කලින් මේ වගේ වැරදි වැඩ කළා නේද? අන්නේ විදියට මතක් වෙලා අයියෝ මම කලින් ජීවිතේ දැන් මොකද්ද මතක් වෙන්නේ? දැන් මේ ජීවිතේදී ලැබෙන දුක් දුම්නසක්නේ. අයියෝ මම කලින් මේ වගේ වැරදි වැඩ කළා නේද? මට හොඳ වැඩ කරන්න බැරි වුණා නේද? අන්න මතක් වෙනවා. එහෙම මතක් වෙලා මම මේ විදිහේ වැරදි වැඩ කරපු නිසා මරණින් මතු මම භයානක තැන්වල ඉපදෙනව නේද? දැන් මම මොකද කරන්නේ? අන්න එහෙම හිතිලා හිතේ දුක් දුම්නස් හට ගන්නවා. දැන් මේ භාග්‍යතුන් වහන්සේ දේශනා කරන්නේ පින්වත්නි මරුණට පස්සේ ඇති වෙන දුක් දුම්නස් නෙමෙයි මේ ජීවිතේදීම බාලයෙක්ට ඇතිවන දුක් පීඩා තුනක්. මිනිස්සු එක්රැස් වෙලා පව් කරපු අය ගැන කතා වෙද්දී ඒවා ඇහිලා හිතේ දුකක් හට ගන්නවා. ඒ වගේම අපරාධ කරලා දඬුවම් විඳින අය දකිද්දී අනේ මාවත් අහු වුණොත් විනාසයි නේද කියලා හිතේ දුකක් හට ගන්නවා. ඒ වගේම අනේ මට කලින් හොඳ වැඩ කරන්න බැරි වුණානේ. මගේ යටින් වැරදි වැඩ සිද්ධ වුණානේ. ඒ නිසා මරුණට පස්සේ මං කොහේ යයිද? අන්න එහෙම හිතිලා හිතේ දුකක් හට ගන්නවා. ඔන්න බාලයෙක්ට මේ ජීවිතයේදී ඇතිවන දුක් දුම්නස් තුන. ඉන් අනතුරුව භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා මරුණට පස්සේ බාලයාට සිද්ධ වෙන දේ. මරණින් මතු බාලයාගේ ඉරණම.
දේශනාවේ භාගතුන් වහන්සේ සඳහන් කරනවා තිදොරින් දුෂ්චරිත කොට ඇති බැවින් මරණින් මතු සැපයෙන් තොර වූ නපුරු ගති ඇති නිරයට එළඹේ. බාලයෙක් විදිහට ජීවත් වුණොත් මොකද්ද සිද්ධ වෙන්නේ? මරණින් පස්සේ. දැන් මුලින් භාගතුන් වහන්සේ දේශනා කළා මැරෙන්න කලින් මේ ජීවිතයේදීම දුක් දුම්නස් හට ගන්න හැටි බාලයෙක්ට. මරණින් මතු මොකද්ද සිද්ධ වෙන්නේ? සිතින් කයින් වචනයෙන් වැරදි විදිහට හැසිරීලා තියෙන නිසා සැපයෙන් තොර වූ නපුරු ගති ඇති මහා භයානක නිරයට වැටෙනවා. නිරය දුක ඉදිරියේ සඳහන් වෙනවා කොච්චර භයානකයිද කියලා. එහෙනම් උන නිරයගාමී වෙන්න සිද්ධ වෙනවා මරණින් පස්සේ. බාල ජීවිතය ආදීනව. ඉන් අනතුරුව භාග්‍යතුන් වහන්සේ මේ අවස්ථාවේ දේශනා කරන පින්වත්නි බොහෝම වැදගත් කාරණාවක්. නිරය කොයි වගේ තැනක්ද? ඔන්න. ගොඩක් අයට ප්‍රශ්න තියෙනවා නිරය කියලා එකක් ඇත්තටම තියෙනවද? තියෙනවා නම් ඇයි තාම හොයාගෙන නැත්තේ? තියෙනවා නම් ඒක කොහෙද තියෙන්නේ? ඔහොම ප්‍රශ්න තියෙනවානේ. මේ බුද්ධ දේශනා අපි උපයෝගී කරගමු. ඇත්තටම මොකද්ද මේ නිරය? මොකද්ද නිරයේ ස්වභාවය? බුද්ධ දේශනා අනුවම පැහැදිලි කරගමු ඇත්තටම මොකද්ද මේ නිරය කියලා. ඒකට ගොඩාක් උපකාර වෙනවා මේ බාල පණ්ඩිත සූත්‍රය. භාග්‍යතුන් වහන්සේ දේශනා කරන නිරයේ ස්වභාවය. නිරයෝ අතිශය දුක් ඇතියහ. උපමාවක් කීමට පවා පහසු නොවේ. ස්වාමින් වහන්සේලා අමතමින් භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා අතිශය දුක් ඇති තැනක් නිරය කියන්නේ. අතිශය. අතිශය කියන්නේ සාමාන්‍ය තත්වයක් නෙමෙයි. අතිශය දුක් ඇති තැනක් විදිහට දේශනා කරලා උපමාවක් කියන්න පවා පහසු නෑ කියලා උන්වහන්සේ වදාරනවා. ඒ වෙලාවේ ස්වාමින් වහන්සේලා ඉල්ලීමක් කරනවා භාග්‍යතුන් වහන්සේ උපමාවක් කියන්න බැරිද? භාග්‍යතුන් වහන්සේ ඒ වෙලාවේ හොඳයි උපමාවක් කියන්න පුළුවන්. උන්වහන්සේ සඳහන් කරේ උපමාවක් කියන්න පහසු නෑ කියලානේ. නමුත් නැවත නැවතත් භික්ෂුන් වහන්සේලා ආයාචනා කරන උපමාවකින් හරි සඳහන් කරන්න කියලා ඒ වෙලාවේ භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා ප්‍රසිද්ධ උපමාවක්. මේ බාලපණ්ඩිත සූත්‍රයේ මේ කරුණු බොහෝ දෙනාට නුපුරුදු කාරණා නෙමෙයි. නමුත් අපි නැවත අවධාරණය කරගමු. මේ කරුණු ඉක්මනින් හිතින් ගිලිහී යනවා. බාහිර විවිධ දේවල් නිසා. ඒ නිසා අහලා තියෙන අය නැවත හොඳට අහුම්කම් දෙන්න. අහලා නැති යම් කිසි කෙනෙක් කියනවා නම් තව දුරටත් හොඳට අවධානය යොමු කරන්න. ඊටාම් වැදගත් කාරණා මේ. භාග්‍යතුන් වහන්සේ ඔන්න උපමාවකින් සඳහන් කරනවා මේ නිරයේ ස්වභාවය. නිරයේ තියෙන දුක් සහගත බව උපමාවකින්. කොහොමද සඳහන් කරන්නේ? එක්තරා රජ කෙනෙක්ට අපරාධකාරයෙක් අහු වෙනවා. ඔන්න මේ උපමාවක් නිරයේ තියෙන අතිශය දුක, ඒ දුක් සහගත බව විස්තර කරගන්න. මේකයි උපමාව. රජෙක්ට හම්බෙනවා අපරාධ කරපු හොරෙක්. පස්සේ මේ රජතුමා ඒ හොරාට දඬුවමක් විදියට නියම කරන්නේ උදේ කාලේ ආයුධ පහර 300ක් එල්ල කරන්න. ආයුධ පහර 100ක් උදේ කාලේ. මේ අහුවෙච්ච හොරාට දඬුවම් විදියට මේ රජතුමා නියම කරන්නේ උදේ කාලය තුල ආයුධ පහර 100ක් ශරීරයට එල්ල කරලා ශරීරය තුවාල කරන්න. මේ භයානක දඬුවමක් ආයුධ පහර 100ක්. ඉන්න අනතුරුව රජතුමා නැවතත් හොයලා බලනවා මේ හොරා මැරිලාද? හොරා මැරිලා නැහැ කියලා දැනගන්නවා. දවල් කාලයේත් ආයුධ පහර 100ක් එල්ල කරන්න කියලා නැවතත් දඬුවම ඔන්න ඊළඟ පියවර. දවල් කාලයේත් ආයුධ පහර 100ක් දෙන්න කියලා නියම කරනවා. ඉන්න අනතුරුව හවස් කාලෙත් හොයලා බලනවා හොරා මැරිලාද කියලා. හොරා මැරිලා නැහැ තාම. සවස් කාලයේත් නැවතත් ආයුධ පහර 100ක් එල්ල කරන්න කියලා දඬුවමක් ඔන්න නියම කරනවා. බලන්න පින්වත්නි මේ විදිහට කියන්න ලේසි. නමුත් මේ දඬුවමට ලක් වෙන්න සිද්ධ වුණොත් කොහොම තියෙයිද? මේ භාගතුන් වහන්සේ සඳහන් කරන උපමාවක්. ওই විදිහට උදේ දවල් සහ හවස ආයුධ පහර 300කින් හිංසා කරද්දී ඇතිවන දුක කොයි වගේද? ඔන්න හිතාගන්න. භාගතුන් වහන්සේ සඳහන් කරන ඕන ඊළඟට. ඒ දුක කොයි වගේද? අර ආයුධ පහර 300ක්. උදේ දවල් හවස ආයුධ පහර 300ක් ලබන කෙනා කොයිතරම් කටුක වේදනාවක් දුකක් විඳිනවද? අන්න
ඒ අනුව හිතන්න ඒ කාරණාව පොඩ්ඩක් මතක තියාගෙන ඔන්න මෙහෙම හිතන්න කියලා භාගතුන් වහන්සේ මේ උපමාවට තවත් කාරණාවක් සම්බන්ධ කරනවා. මේ මිට ඇතුළෙහි ඇති කුඩා ගල් කැටය හිමාලය පර්වත රාජයා හා සමග සැසඳිය නොහැකිසේ. මෙකී දුක නිරය දුක හා සමග සැසඳිය නොහැක. භාගතුන් වහන්සේ අර විදිහට උදේ දවල් හවස ආයුධ පහර 300කින් පීඩා විඳින කෙනා ලබන දුක ගැන සිහිපත් කරලා ඉන්න අනතුරුව ගල් කැටයක් අතට ගන්නවා. අතට ගත හැකි කුඩා ගල් කැටයක්. අරගෙන ස්වාමීන් වහන්සේලාගේ විමසනවා මහණෙනි මගේ අතේ තියෙන මේ ගල් කැටයේද වැඩියෙන්ම විශාල? එහෙම නැත්නම් හිමාලය පර්වත රාජයාද? ඒ වෙලාවේ ස්වාමීන් වහන්සේලා පිළිතුරු දෙනවා භාග්‍යතුන් වහන්සේ ඔබ වහන්සේගේ අතේ තියෙන ගල් කැටයත් එක්ක සංසන්දනය කරද්දී හිමාල පර්වතයත් එක්ක කොහොමද ගලපන්නේ? හිමාල පර්වතය මේ ගල් කැටයත් එක්ක ගලපන්න බෑ. ඒ විදිහට සඳහන් කරනවා. ඒ වෙලාවේ භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා අන්න ඒ වගේ තමයි. අර මුලින් සඳහන් කරපු එක්තරා මිනිසෙක් උදේ දවල් හවස ආයුධ පහර 300කින් පීඩා විඳින්න ලබන දුක හරියට මගේ අතේ තියෙන මේ ගල් කැටය වගේ. නමුත් නිරයේ දුක හිමාල පර්වතය වගේ. හිතන්න පින්වත්නි උපමාව අනුවම කොයි තරම් පීඩාකාරී තත්වයක්ද නිරයගාමී වුණොත් විඳින්න සිද්ධ වෙන්නේ. ඒ මහා පීඩාකාරී තත්වය බාලයාට උරුමයි. උන්වහන්සේ මේ බාලයා ගැන සඳහන් කරමින් මේ අපායත් විස්තර කරන්නේ මේ නිරය විස්තරය පවා සඳහන් කරන්නේ මරණින් මතු බාලයා එවන් වූ නිරයකට එළඹෙන්නේ. කොයි විදිහේ නිරයකටද? ආයුධ පහර 300කින් උදේ දවල් හවස ආයුධ පහර 100 බැගින් ආයුධ පහර 300කින් පීඩා විඳින පුද්ගලයා ලබන දුක ගල් කැටයක් තරන්නම් අතට ගත හැකි පුංචි ගල් කැටයක් තරන්නම් ඒ ගල් කැටය හිමාල පර්වතය හා සංසන්දනය කළ නොහැකිසේ අර ආයුධ පහර 300න් ලබන දුක නිරය දුක හා සමග සැසඳිය නොහැකි. ආයුධ පහර 300න් ලබන පීඩාව අතට ගත හැකි ගල් කැටයක් හා සමානයි. නිරයේ දුක හිමාල පර්වත රාජයා හා සමානයි. එහෙනම් හිතා ගන්නවත් බෑ පින්වත්නි නිරයේ දුක කොච්චර පීඩාවද. ඉතින් ඒ වෙලාවේ භාගතුන් වහන්සේ අහනවා මහණෙනි අර ආයුධ පහර 300කින් පීඩා ලබන කෙනා ගැන කොහොමද හිතෙන්නේ? එයා දුක් විඳිනවද? ඒ වෙලාවේ ස්වාමීන් වහන්සේලා පිළිතුරු ලබා දෙනවා ආයුධ පහර 300ක් ගැන කතා කරන්න කලින් එක ආයුධ පහරක් ලබන කොටත් කොච්චර දුකක්ද? අන්න ඒ අනුවම ස්වාමීන් වහන්සේලාට තේරෙනවා ඒ වෙලාවේ නිරයේ දුක හිතා ගන්නවත් බැරි තරම් මහා පීඩාකාරී බව. ඉන් අනතුරුව භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා පින්වත්නි සූත්‍රයේ ඊළඟට පව් කළ බාලයාට නිරයේ ලබා දෙන දඬුවම් කීපයක්. පව් කරපු බාලයාට නිරයේදී ලැබෙන දඬුවම් කීපයක් උන්වහන්සේ විස්තර කරනවා. එහෙනම් ඔන්න නිරය ගාමී සත්වයාට නිරේ විලංගුවට වැටුනොත් ලැබෙන දඬුවම්. දැන් මේ පින්වතුන් අහලා ඇති හිරේ විලංගුවේ වැටුනහම ලැබෙන දඬුවම් ගැන. බන්ධනාගාර ගත වෙලා හොරු මංකොල්ලකාරයෝ වැරදි වැඩ කරපු මිනිස්සු ලබන්න එයාට ලබන්න සිද්ධ වෙන දඬුවම් ගැන මේ පින්වතුන් අහලා ඇති. නමුත් මේ කාරණා වැඩි අහලා නැතුව ඇති. මේ කාරණා සාමාන්‍ය කෙනෙක්ගේ ඇහැට දකින්න අවස්ථාවක් නැහැ මිනිස්සෙට. මොනවාද? නිරේ විලංගුවේ වැටුනොත් විඳින්න වෙන දඬුවම්. නිරයගාමී සත්වයාට ලැබෙන දඬුවම් උන්වහන්සේ සඳහන් කරනවා. පංචවිධ බන්ධන නම් දඬුවම. නිරය පාලයෝ රත් වූ යහුල්ගෙන දකුණත වමත දකුණු පාය වම් පාය පපුව යන තැන් ඒ විදිහට යහුල් වලින් ඔන්න නිරය පාලයෝ රත් වූ යහුල්ගෙන අර ස්ථාන පහ මොනවාද ස්ථාන පහ? දකුණු අතයි වම් අතයි දකුණු කකුලයි වම් කකුලයි සහ පපුව. ඒ ස්ථාන පහට රත් වෙච්ච යකඩ උල් අරගෙන ගහනවා. කොහොම තියෙන්නේ නැද්ද? මහා භයානක දඬුවමක් ඒ විදිහට භාගතුන් වහන්සේ විස්තර කරනවා. ඒකේ නම සඳහන් කරන්නේ පංචවිධ බන්ධන නම් දඬුවම. ඔන්න නිරයගාමී සත්වයන් ලැබෙන එක දඬුවමක්.
ඉන් අනතුරුව විස්තර කරනවා තවත් දඬුවමක්. නිරය පාලයෝ නිරිසතාව ගෙන ලෝහ පොළොවෙහි හොවා කෙටේරියෙන් සසි. පව නොගෙවෙන තෙක් නොමැරෙයි. මේ නිරය විස්තරයේ සඳහන් වෙන විශේෂ කාරණාවක් තමයි පින්වත්නි මේ දඬුවම් වලට ලක් වෙද්දී මරණයටපත් වෙන්නේ නැහැ පව ගෙවෙනකම්. දැන් හිතා ගන්න කොයි වගේ හරි දඬුවමකට ලක් වෙනවා. නමුත් අදහසක් තියෙනවා මේ වෙලාවෙන් පස්සේ මේ දඬුවම ඉවරයි. එහෙනම් පුංචි හරි සහනයක් තියෙනවනේ. නමුත් නිරයගාමී සත්වයාට ඒ සහනයක් නැහැ. ඒ දඬුවම් වලට ලක් වෙමින් ඉද්දී පව ගෙවෙනකම් කරපු වැරදි වලට අදාළව ඒ දුක් විපාක ගෙවෙනකම් දඬුවමේ නිමාවක් නැහැ. දුක් විපාක ගෙවෙනකම් මරණයටපත් වීමකුත් නැහැ. කොච්චර පීඩාකාරී තත්වයක්ද. ඔන්න ඊළඟට සඳහන් කළා තවත් දඬුවමක්. නිරය පාලයෝ නිර්සතාවගෙන යකඩ පොළොවේහි හොවලා කෙටේරියෙන් සසිනවා. උදළු මිටක් අරගෙන මේ පිංගුතුන් දැකලා ඇති. ඒ උදළු මිට මනාව සකස් කරද්දී පතුරු ගලවලා පොඩ්ඩක් අයින් කරනවා. පිහියක් අරගෙන උදළු මිට අර උදළු තලයට රිංගවන්න පුළුවන් මට්ටමට සකස් කරද්දී උදළු මිට ටිකක් ලොකු වැඩි නම් කොටස් පොඩ්ඩක් සැහැලා ඉවත් කරන ස්වභාවයක් තියෙනවා. දැන් මේ කරන්නේ උදළු මිටක් නෙමෙයි. නිරයගාමී සත්වයෙක්. නිරයගාමී සත්වය අල්ලගන්න යමපල්ලෝ අල්ලගෙන අර උදළු මිටක අනවශ්‍ය කොටස් ඉවත් කරනවා වගේ කෙටේරියක් අරගෙන නිරිසතාව සහිනවා. මහා දැඩි අතිශය කටුක දුක් වේදනාවට නිරිසතා ලක් වෙනවා. ඔන්න නිරේ ලැබෙන තවත් දඬුවමක්. ඉන් අනතුරුව භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා නිරයගාමී සත්වයාට ලැබෙන තවත් දඬුවමක්. නිරය පාලයෝ. නිරය පාලයෝ කිව්වේ යමපල්ලෝ. යමපල්ලෝ නිරිසතාවගෙන පා උඩුකුරු කොට හිස යටිකුරු කොට වෑයෙන් සසි. ඔන්න තවත් ආයුධයක්. හැබැයි මේ වෙලාවේ තවත් භයානකයි. ඔළුව පැත්ත පල්ලෙහාට හරවලා කකුල් දෙක උඩට හිටින විදිහට අල්ලගෙන වෑයක් අතට ගන්නවා. ඒ වෑයෙන් සහින්න පටන් ගන්නවා. පව නොගෙවෙන තෙක් නොමැරෙයි. තමන් කරලා තියෙන පාපය ඒ වැරදි වැඩවලට අදාළ විපාකය ගෙවෙනකම් දඬුවම නිමාවක් නැහැ. තවත් ඔන්න අපායේදී ලබාන දඬුවමක් විස්තර කරනවා. නිරය පාලයෝ ඔහුගෙන රතයක යොදවා ගිනි ගන්නා දිලිසෙන පොළොවේහි එහෙ මෙහෙ හසුරුවයි. අර නිරිසතාව රතයක හිඳුවලා ඒ රතය ගිනි ගොඩවල් මැද්දෙන් යවනවා. ගිනි ගන්නා දිලිසෙන පොළොවේහි ඒ රතය එහෙ මෙහෙ හසුරුවයි. පව නොගෙවෙන තෙක් නිරිසතා නොමැරෙයි. ඔන්න නිරිසතාට ලැබෙන තවත් අතිශය පීඩාකාරී තත්වයක්. භාග්‍යතුන් වහන්සේ මේ කාරණා සඳහන් කරන්නේ හිතලා නෙමෙයි, උන්වහන්සේ ප්‍රඥාවෙන් අවබෝධ කරගෙනමයි. මේවා නුවණැසින් දැකලාමයි. ඒ නිසා ඔන්න පින්වත්නි අපිට ලොකු අවස්ථාවක් ලැබෙනවා. මොකක්ද ඒ අවස්ථාව? සාමාන්‍ය හැකට නොපෙනෙන අපායක් බුද්ධ දේශනා අනුව විස්තර කරගන්න මේ බාලපඬිත සූත්‍රය තුලින්. තවදුරටත් විස්තර කරනවා ওই විදිහට අපායන්හි විස්තර කිහිපයක්. අපායන්හි ලැබෙන දඬුවම් පිළිබඳ විස්තර කිහිපයක්. ඉන් අනතුරුව තවත් කාරණා සඳහන් කරලා බාලයාට උරුම වන තිරිසන් ජීවිත ගැන. මේ බාලයා තිරිසන් ලෝකෙක ඉපදුනොත්, බාලයා නිරයගාමී වුණොත් ලැබෙන දඬුවන්නේ මුලින් දැක්කුවේ. ඊළඟට සඳහන් කරනවා බාලයා නිරයගාමී වීමකින් නෙමෙයි තිරිසන් ලෝකෙක ඉපදුනොත් කොයි වගේ ස්වභාවයක්ද පවතින්නේ. පව් කළ බාලයා මරණින් මතු අශ්ව ගොන් ආදී තනකොළ කන තිරිසතුන් අතර තනකොළ කන තිරිසන් සතුන් අතර ඉපදෙනවා. ඔන්න බාලයාට සිද්ධ වෙන තවත් ඊටාම පීඩාකාරී තත්වයක්. තනකොළ කන විදිහේ තිරිසන් සත්තු අතරට අශ්වයා ගොනා වගේ තනකොළ කන ස්වභාවයෙන් යුක්ත තිරිසනුන් අතර ඉපදෙන ස්වභාවයකට පත් වෙනවා. ඒ වගේම කුකුලා ඌරා යනාදී අසූචි කන තිරිසනුන් අතර ඉපදේ. ඔන්න බාලයාට උරුම වන තිරිසන් ජීවිත.
පණුවා ගැඩවිලා යනාදී අඳුරෙහි ඉපිද ජීවත් වී මැරෙන තිරිසනුන් අතර ඉපදේ. අඳුරෙහිම ඉපදිලා අඳුරෙහිම ජීවත් වෙලා අඳුරෙහිම මැරිලා යන පණුවා ගැඩවිලා වගේ තිරිසන් සත්ව ජීවිත ලැබෙනවා බාලයාට. පින්වත්නි මේව හොඳට අහුම්කම් දෙන්න ඕනේ. හිතේ රඳව ගන්න ඕනේ. බාලයෙක් වුණොත් ඇතිවන తত্ত্বය. බාල ජීවිතයේ ආදීනමයි මේ අපිට බුද්ධ වචනය අනුව ඇහෙන්නේ. ඒ වගේම විස්තර කරනවා කැස්බෑවා කිඹුලා ආදී දියෙහිම ඉපිද දියෙහිම ජීවත් වී දියෙහිම මිය යන තිරිසනුන් අතර ඉපදෙයි. අසූචියෙහි ඉපිද ජීවත් වී මිය යන තිරිසනුන් අතර ඉපදෙයි. මඩ වලවල් වල ඒ වගේම වැසිකිලි වලවල් වල ඉපදිලා ඒ වැසිකිලි වලවල් තුලම ජීවත් වෙලා ඒ ඊටාම දුගඳ හම්වන තැන්වලම මිය යන තිරිසන් සත්තු වෙලා ඉපදෙනවා. ඔන්න බාලයාට උරුම වන තිරිසන් ජීවිත. ඒ වගේම පින්වත්නි අර කනකැස් බෑවගේ උපමාවත් මේ දේශනාවෙම ඇතුළත් වෙන්නේ. බොහෝ දෙනෙක් දන්නවනේ අර කනකැස් බෑවගේ උපමාව. ඒ උපමාවත් සඳහන් වෙන්නේ මේ බාලපඬිත සූත්‍රය. තවත් මට මතකයි තවත් දේශනාවක ඒ උපමාව දැක්කා. ඒ කනකැස් බෑ උපමාව. මේ බාලපඬිත සූත්‍රයේ ඒ උපමාව ඇතුළත් වෙනවා. මොකක්ද මේ උපමාව? මුහුද මත සිව් දිශාවෙන් හමන සුළඟට ඒ අතට ගසාගෙන යන එක් සිදුර ඇති වියදණ්ඩකින් වසර 100කට වරක් මුහුදු ජලය මතට එන කන කැස් බෑවකු ගෙල බහාලීම ඊටාම ශ්‍රීග්‍රව සිද්ධ වෙනවා. හැබැයි එක්වරක් විනිපාතගත බාලයා මනුෂ්‍යත්වයේ ලැබීම ඊටත් වඩා දුර්ලභතරයි. මුහුද මත තියෙනවා වියගහක්. ඒ වියගහ හුළඟින් එහෙ මෙහෙ යනවා. වියදණ්ඩක්. ඒතකොට වියදණ්ඩ කියන්නේ අර කරත්තේ ගොන්නු දෙන්නෙක් බඳිනකොට ඒ ගොන්නු දෙන්න එකට සම්බන්ධ කරන්න ගන්න කොටස ඒ වියගහ කියන කොටසේ පුංචි සිදුරක් තියෙනවා. මේ වියගහ මුහුද මත එහෙට මෙහෙට පාවෙනවා. හුළඟට ගහගෙන යනවා. අවුරුදු 100කට සැරක් මුහුදේ ජලය මතට එන කන කැස් බෑවෙක් අර වියගහෙන් තමන්ගේ ගෙල බහාලීම ඊටාම කලාතුරකින් සිද්ධ වෙන්නේ. භාගතුන් වහන්සේ දේශනා කරනවා ඒක කලාතුරකින් සිද්ධ වෙන දෙයක් වුණත් ඊට වඩා දුර්ලභතරයි. මොකද්ද? එකපාරක් අර විදිහේ සතර අපායකට වැටුනොත් නරක තිරිසන් പ്രേත අසුර කියන අපාගාමී තත්වයකට වැටුනොත් ඔන්න මොකද වෙන්නේ? ආයි මිනිස්සෙක් වෙනවා කියන එක ලේසි නෑ. හරියට අර කන කැස් බෑවා වියසිදුරෙන් අහස දකිනවා කොයිතරම් දුර්ලභතරද? කොයිතරම් දුර්ලභතරද? ඊට වඩා දුර්ලභයි වරක් විනිපාතගත සත්වයා. අපාගත වුණු සත්වයා මනුස්ස ලෝකෙට එනවා කියන්නේ. අන්න ඒ නිසායි පින්වත්නි අපාය යන වැඩ කරන්න එපා කියලා කියන්නේ. පුංචි කාලේ ඉඳන්ම අපිට කියනවා. ඔවා කරන්න එපා අපායයි. පුංචි කාලේ ඉඳන් මේවා ඇහෙන්න සලස්වන්නේ මේ තියෙන භයානකකම නිසා. එකපාරක් හරි අපාගාමී වෙන්න සිද්ධ වුණොත් ආයි මිනිස්සෙක් වෙනවා කියන එක ඉතාම දුර්ලභතරයි. ඒකට හේතුවත් උන්වහන්සේ සඳහන් කරනවා. ඇයි එකපාරක් අපාගාමී වුණොත් ආයි මිනිස්සෙක් වෙන්න මෙච්චර අමාරු? විනිපාතයෙහි. එතන විනිපාතය කියන්නේ අපාය. අර නිරය සහ තිරිසන් ලෝකය ඒ දෙකම ඇතුළත් වන අපාය තමයි මෙතන විනිපාතය කියන්නේ. ඒ අපාගාමී ලෝකවල වල ධර්මචර්යා සමචර්යා කුසල ක්‍රියා පුණ්‍ය ක්‍රියා නැත. උනුන් දුර්වලයන් කෑම පැවතීම ඊට හේතුවයි. එකිනෙකා කා කොටා ගන්නවා. තිරිසන් ලෝකේ ස්වභාවය. එකිනෙකා කා කොටා ගන්න ගැටුණු සිතින්. එහෙනම් නැවත සුගතියක් බලාපොරොත්තු වෙන්න හැකියාවක් නැහැ. ඒ වගේම තමයි ඒ ලෝකවල වල පින්කම් කරන්න අවස්ථාවක් නැහැ. මහා පරිමාණ පින්කම් සිද්ධ වෙන තැන මේ තිරිසන් සත්තු කොච්චර ඉන්නවද? නමුත් ඒ පිනට දායක වෙන්නේ ඒ සත්තුන්ට අවස්ථාවක් නැහැ. ඒ නිසා නැවත නැවත එවැනි ලෝකවල වල ඉපදෙන ස්වභාවයක් තියෙනවා. මනුස්ස ලෝකෙට එන්න අවස්ථාවක් නැහැ. ඔය වගේ තවත් විස්තර සඳහන් වෙනවා. ඉන් අනතුරුව භාගතුන් වහන්සේ දේශනාවේ දෙවෙනි කොටස පණ්ඩිතයා සම්බන්ධයෙන් කරන විවරණය. ආරම්භක කොටසේ බාලයා ගැන සඳහන් කළේ. ඉන් අනතුරුව භාගතුන් වහන්සේ දේශනා කරනවා පණ්ඩිතයෙක් අඳුර ගන්න නම් කොහොමද ලක්ෂණ? පණ්ඩිතයා තුළ තියෙන ලක්ෂණ තුන සුචින්තිච චින්ති සුභාසිත භාසී
සුකත කම්මකාරී. සුචින්තිච චින්තේ කිව්වේ මනා සිතුවිලි සිතන සුළු වෙයි. හොඳට හිතනවා. හොඳ සිතුවිලි හිතන කෙනෙක් පඬිතයා. සහ මනා වචන කතා කරන සුළු වෙයි. එයා ප්‍රිය වචන කතා කරන කෙනෙක්. බොරු කියන කෙනෙක් නෙමෙයි. කේලම් කියන කෙනෙක් නෙමෙයි. වචනයෙන් පිරිසිදුයි. මේ පඬිතයාගේ ලක්ෂණ. සහ මනා ක්‍රියා කරන සුළු වෙයි. කායික හැසිරීමත් පිරිසිදුයි. පින්වත්නි මතක තියාගන්න ඕන කාරණාවක් පඬිතයා කියන වචනේට නොයෙකුත් අර්ථකථන තියෙනවා සමාජේ. නමුත් බුද්ධ භාෂිතය අනුව පඬිතයා කියන්නේ නිවැරදි කෙනෙක්. අපි පඬිතයන් බවට පත්විය යුතුයි. මතක තියාගන්න ඕනේ කොහොමද පඬිතෙක් වෙන්නේ? මෙන්න මේ ලක්ෂණ තිබ්බොත්. සිතින් කයින් වචනයෙන් නිවැරදි කෙනෙක්. අපි බාලයා ගැන මුලින් අඳුනගත්තේ. සිතින් කයින් වචනයෙන් නපුරු හැසිරීම රටානම් තියෙන්නේ. ඒ බාලයා ඒ ලක්ෂණ අපි දුරු කළ යුතුයි. සිතින් කයින් වචනයෙන් මනා වූ නිවැරදි හැසිරීම රටා තියෙනවා නම් ඒ පඬිතයා. අපි ඒ தത്വයට පත්විය යුතුයි. එහෙනම් සාරාංශ කරලා එහෙම මතක තියාගන්න අවස්ථාව තියෙනවා. වැරදි හැසිරීම වලින් ඈත් වෙලා මනාව සිත කය වචනය පවත්වා ගන්නවා ඔන්න පඬිතයා. එතකොට ඒ විදිහේ පඬිතයා මේ ජීවිතේම ලබන සැප සම්පත් තුනක් සඳහන් කරනවා. පස්පව් කරපු අය නෙමෙයි පස්පවින් වැළකුණු පඬිතයා ගැන කතා වෙද්දී ඒවා හැද්දී ඔන්න පඬිතයාට සතුටක් උපදිනවා. මිනිස්සු ඒකරාශී වෙලා පස්පව් වලින් වැළකුණු අය ගැන ප්‍රශංසා මුඛයෙන් කතා කරනවා ඇහෙනකොට අන්න පඬිතයාට සතුටුයි. මමත් ඒ වගේ ප්‍රශංසා ලබන විදිහේ වැඩ කරලා තියෙනවා. ඒ වගේම අපරාධ කරපු අයට දඬුවම් ලැබෙද්දී පඬිතයාට කල්පනා වෙනවා අනේ මට නම් මේ වගේ දඬුවම් ලැබෙන්නේ නැහැ. මං ඒ අපරාධ කරලා නැහැ. අන්න හිතේ සතුටක් උපදිනවා. සහ තනියෙන් ඉද්දියාට කල්පනා වෙනවා මම අතීතේ හොඳ දේ කළා. නරක දේ කළේ නැහැ. ඒ නිසා අනිවාර්යෙන් මම මැරුණාට පස්සේ හොඳ තැනකමයි ඉපදෙන්නේ. අන්න පඬිතයාට මේ ජීවිතේ ලැබෙන තවත් සැපයක් සඳහන් කරනවා. මරණින් මතු පඬිතයා සැප ඇති දිව්‍ය ලෝකෙ උපදින බවත් භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා. ඒ වෙලාවේ දිව්‍ය ලෝකේ කොයි වගේ සැපයක්ද තියෙන්නේ කියලා උපමාවක් සඳහන් කරනවා. අර ස්වාමීන් වහන්සේලාගේ ඉල්ලීම නිසා දිව්‍ය ලෝක සැපයටත් උපමාවක් සඳහන් කරනවා. ඒ උපමාව සඳහන් කරන්නේත් සක්විති රජ කෙනාගේ සැප සම්පත් ගැන උන්වහන්සේ මුලින්ම අවධාරණය කරනවා. සක්විති රජතුමාට ලැබෙන සැප සම්පත් ගැන. ඒ සක්විති රජතුමාට ලැබෙන මහා සැප සම්පත් පිළිබඳව විස්තර කරලා ඉන් අනතුරුව භාග්‍යතුන් වහන්සේ අර විදිහටම ගල් කැටයක් අතට ගන්නවා. සක්විති රජතුමාට ලැබෙන ඒ මහා සැපය මේ ගල් කැටය හා සමානයි. නමුත් දිව්‍ය ලෝක සැපය හිමාල පර්වතය හා සමානයි. මේ අතේ තියෙන ගල් කැටය හිමාල පර්වතයත් එක්ක කිසිම ආකාරයකින් ගලපන්න බෑ වගේ සක්විති රජ කෙනෙක්ට ලැබෙන මහා සැපය දිව්‍ය ලෝක සැපයත් එක්ක ගලපන්න බෑ. ඊට වඩා මහා ගුණයකින් අධිකයි දිව්‍ය ලෝක සැපය. මේ සූත්‍රයේ පින්වත්නි සක්විති රජතුමාගේ සැප සම්පත් පවා විස්තර කරලා තියෙනවා. නමුත් කාලානුරූපව කෙටියෙන් මතක් කළේ අර සක්විති රජතුමාට ලැබෙන සප්ත රත්න ගැන සඳහනක් තියෙනවා. ඊටාම කෙටියෙන් මතක් කළොත් සක්විති රජතුමාට ලැබෙන සැප සම්පත් විස්තර කරනවා. සියලු සතුරන් দমনය කළ හැකි චක්‍ර රත්නයක් ලැබෙනවා. ඒ වගේම ඊටාම කීකරු මහත් 이르දි ඇති උදේ ආහාරය ඇතුළත මහ පොළොව වටා ගමන් කොට පැමිණිය හැකි හස්ති රත්නයක් හම්බ වෙනවා. ඊටාම වේගයෙන් ගමන් කරන්න පුළුවන් හස්ති රත්නයක්. ඒ වගේම ඊටා කීකරු මහත් 이르දි ඇති උදේ ආහාරය ඇතුළත උදේ කාලේ පිටත් වෙලා උදේ ආහාරය ඇතුළත නැවතත් හිටිය තැනට මෙන්න පුළුවන් පොළොව වටේ වටයක් ගිහිල්ලා. ඒ තරම් වේගෙන් යන්න පුළුවන් අශ්ව රත්නයක් හම්බ වෙනවා. ඒ වගේම රාත්‍රී කාලයේහි යොදුනක් පුරා දහවලසේ ආලෝකයේ පැතිරෙන මාණික්‍ය රත්නයක් හම්බ වෙනවා. ඒ වගේමයි ඊ타ම සුරූපී මනවින් සිරුර පිහිටා ඇති සුවඳ හමන සිරුරක් සහිත ඊ타ම කීකරු ප්‍රිය තෙපුල් කතා කරන ස්වාමියාව හිතින් පවා නොඉක්මවන ස්ත්‍රී රත්නයක් හම්බ වෙනවා සක්විති රජතුමාට. සහ පොළව තුල ඇති නිදන් පවා පෙනෙන දිවස් ඇති කැමැති තාක් ධනය සම්පාදනය කොට දිය හැකි ගෘහපති රත්නයක් හම්බ වෙනවා සක්විති රජතුමාට. ඒ වගේම සඳහන් කරනවා රජුගේ වැඩිමහල් පුතා වූ
පණ්ඩිත ප්‍රඥ හිතවත් අහිතවත් අයව මනාව නිශ්චය කළ හැකි පරිනායක රත්නයක් හම්බ වෙනවා. ඔන්නේ සප්ත රත්න ගැන දීර්ඝ විස්තරයක් තියෙනවා. ඒ සප්ත රත්නය ගැන විස්තර සඳහන් වෙද්දී පින්වත්නි තේරෙනවා සක්විති රජ කෙනෙක්ට පුදුම සැපයක් තියෙනවා. නමුත් භාග්‍යතුන් වහන්සේ විස්තර කරනවා සක්විති රජතුමාට ඒ ලැබෙන මහා සැපය ගල් කැටයක් වගේ නම් දිව්‍ය ලෝක සැපය හිමාල පර්වතය වගේ. එහෙනම් දිව්‍ය ලෝක උපදින්න කියලා මෙච්චර උනන්දු කරන්නේ ඒ නිසා. ඒ මහා සැපය තියෙන නිසා. ඒ වගේම භාග්‍යතුන් වහන්සේ ওই විදිහට සඳහන් කරලා සූත්‍ර දේශනාව අවසන් කරනවා. කවදා හරි පඬිතයා දැන් පින්වත්නි අර එක කාරණාවක් මගහැරුණා බාලයාගේ ලක්ෂණ ගැන කියද්දී අවසාන කොටසේදී බාලයා දීර්ඝ කාලයකින් හරි මනුස්ස ලෝකයට ආවොත් දැන් බාලයා ගැන සඳහන් වුණානේ අපාගාමී වෙලා නිරයගාමී වෙලා ලබන දුක. එතන සඳහන් වෙනවා පින්වත්නි බාලයා අපි හිතමු දීර්ඝ කාලයකට පස්සේ හරි මනුස්ස ලෝකයට ආවා කියලා. එතකොටත් මොකද වෙන්නේ? කැත ශරීරයක් තමයි හම්බෙන්නේ. අංගපසංග හරියට පිහිටලා නැහැ. ගොඩාක් නැවත දුක් පීඩා සහිතම මනුස්ස ජීවිතයක් තමයි ලැබෙන්නේ බාලයට. මනුස්සයෙක්ලා ඉපදුනොත් කලාතුරකින් හරි මනුස්ස ජීවිතයක් ලැබුණත් බාලයාට ලැබෙන්නේ මහා පීඩාකාරී මනුස්ස ජීවිතයක්. නමුත් පඬිතයා අපි තු මනුස්ස ලෝකෙ ඉපදුනා කියලා. පඬිතයාට ලැබෙන්නේ කොයි වගේ ජීවිතයක්ද? මහත් සැප සම්පත් ඇති පවුලක උත්පත්තිය ලබනවා, ලස්සන පෙනුමක් ලබනවා. ඒ ජීවිතේ බොහෝම වටින පින්කම් කරලා නැවතත් දිව්‍ය ලෝකෙ උපදින ස්වභාවයක් තියෙනවා. එහෙනම් පින්වත්නි ඔන්න බාල පඬිත ලක්ෂණ සහ බාල පඬිත ජීවිත. ඒ ගැන භාග්‍යතුන් වහන්සේගේ විවරණය. හොඳයි පින්වත්නි අද දේශනාව නිමිත කාලය මේ විදිහට අවසන් වෙනවා. අපි අද මේ විදිහට දැනගත්තේ මජ්ක්‍ධිම නිකායේ ඇතුළත් වන මේ දේශනා මාලාවේ 129 වෙනි සූත්‍රය විදිහට විස්තර කරගත්ත බාල පඬිත සූත්‍රය. දේශනාව තුළින් බාලයෙක් සහ පඬිතෙක් හඳුනා ගන්න ලක්ෂණ තුන බැගින් විස්තර වුණා. සහ බාල ජීවිතයක් ගත කළොත් ඇතිවන ආදීනව, පඬිත ජීවිතයක් ගත කළොත් ඇතිවන ආනිසංස විස්තර කළා. මෙලොව පරලොව දෙලොව ජයගෙන නිවන් දකින්න බලාපොරොත්තු වුණ අපි සිතකය වචනයේ මනාව පවත්වා ගනිමින් පඬිත ජීවිතයක් ගත කරන්න උවමනා කරන බව අවධාරණය කරන සූත්‍රයක්. ඒ වගේම සූත්‍ර දේශනාවේ අපාය දුක සහ දිව්‍ය ලෝක සැපය ගැන පවා විස්තරාත්මකව සඳහන් වුණා. එහෙනම් මේ දේශනාව නැවතත් අධ්‍යයනය කරන්න කියලා ආරාධනාවක් සිද්ධ කරනවා දීර්ඝව. ඒ විදිහට ආරාධනාවක් සිද්ධ කරමින් දේශනාව අවසන් කරනවා. පින්වත්නි මේ වෙලාවේ රැස් වෙච්ච අප්‍රමාණ පුණ්‍ය ශක්තිය අපි හැමදෙනාම සිහිපත් කරලා අනුමෝදන් කරමු. අද දවසේ බුද්ධ දේශනාවක් මූලික කරගෙන සූත්‍ර දේශනාවක් විවරණය කරගන්නට යෙදීමෙන් ධර්මයේ දේශනා කිරීමෙන් ධර්මයේ ශ්‍රවණය කිරීමෙන් සහ දහම් මනසිකාර පවත්වමින් මේ සඳහා ඒකාත්මක වෙමින් හැමදෙනාම රැස් කරපු පුණ්‍ය ශක්තිය උතුම් වූ ධර්මාවබෝධයේ පිණිස වේවා කියලා ආශිර්වාද කරනවා. පින්වත්නි අද දවසේ මේ දේශනාවට දායකත්වයක් බාර අරගෙන කටයුතු කරනවා මාතලේ අලු විහාරයේ පදිංචි කොඩිතුවක්කු පවුලේ ඒ පින්වත් පිරිස. ඒ පින්වතුන් මේ විදිහට ධර්ම දානයක් සිද්ධ කරමින් පින් අනුමෝදන් කරන්න බලාපොරොත්තු වෙන්නේ ගෞරවනීය දේශකයාණන් වහන්සේටත් ජයමග නාලිකාවට සම්බන්ධ සියලු දෙනාටත් ධර්ම ශ්‍රවණය කරපු සැමටත් උතුම් ධර්මාවබෝධයේ පිණිසම මේ උතුම් කුසලය හේතු වේවා කියලා ඒ පින්වතුන් ප්‍රාර්ථනා සිද්ධ කරනවා. ඒ වගේම ගෞරවනීය දේශකයාණන් වහන්සේට නිරෝගී සුව චිරජීවනය වේවා. සුජීවත්ව සිටින සියලුම ඥාතීන්ට ත්‍රිවිධ රත්නයේ ආශිර්වාදය ලැබේවා. සංසාරගත සියලුම ඥාතීන්ටත් මේ පින් අනුමෝදන් වේවා කියලා සඳහන් කරලා තියෙනවා. එහෙනම් පින්වත්නි මේ මාතලේ අලු විහාරයේ පදිංචි කොඩිතුවක්කු පවුලේ පින්වත් පිරිස මේ උතුම් දේශනාවට දායකත්වයේ බාර අරගෙන කටයුතු කරමින් බොහෝ දෙනාට මේ වටින දහම් කරුණු අහන්න සලස්වලා දුන්නා. ඒ සඳහා අවස්ථාව උදා කළා. ඒ වගේම ජයමග රූපවාහිනී කාර්ය මණ්ඩලය සිද්ධ කරන මේ කටයුතු මැනවින් ඉදිරියටත් පවත්වා ගන්න විශාල අනුග්‍රහයක් දැක්වුවා. ඒ පින්වත් හැම දිනාටම
අපි හැමදෙනාම රැස් කරගත් අප්‍රමාණ පුණ්‍ය ශක්තිය උතුම් ධර්මාවබෝධය ලැබීම පිණිසම හේතු වේවා කියලා ආශිර්වාද කරමු. ඒ පින්වතුන් බලාපොරොත්තු වන විදිහට ගෞරවනීය දේශකයන්න් වහන්සේට ජයමග නාලිකාවට සම්බන්ධ සියලු දෙනාටත් ධර්ම ශ්‍රවණය කරපු පින්වත් හැම දෙනාටමත් උතුම් ධර්මාවබෝධය පිණිසම මේ කුසලය හේතු වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කරමු. ඒ වගේම මේ පින්වතුන් බලාපොරොත්තු වන ආකාරයටම සියලුම මළගිය ඥාතීන්ට ඒ කොඩිතුවක්කු පවුලේ මිය පරලොව යානට දුණු සියලු මළගිය ඥාතීන්ටත් මේ උතුම් පුණ්‍ය ශක්තියෙන් අනුමෝදන් වේවා. ඒ මළගිය ඥාතින් සංසාර ගමන සුවපත් කරගෙන උතුම් වූ ධර්මාවබෝධයෙන් නිවී සැනසේවා කියලා ප්‍රාර්ථනා කරමු. ඒ වගේ මේ පින්වතුන් බලාපොරොත්තු වෙනවා මේ පින්වතුන්ගේ සුජීවත්ව සිටින සියලුම ඥාතීන්ට ආශිර්වාද කරන්න. ඒ කොඩිතුවක්කු පවුලේ පින්වතුන් බලාපොරොත්තු වන ආකාරයටම ඒ පින්වතුන්ගේ ඥාති හිත මිත්‍රාදීන් හැම දෙනාටමත් මෙලොව පරලොව දෙලොවම සුවපත් කරගෙන උතුම් වූ නිවනින් නිවී සැනසීම සඳහා මේ ධර්ම දානමය කුසලය හේතු වාසනා වේවා කියලා ආශිර්වාද කරනවා. දායකත්වයේ බාර අරන් කටයුතු කරන කොඩිතුවක්කු පවුලේ පින්වතුන් හැම දෙනාටමත් මේ ජීවිතයේ සිද්ධ කරන යහපත් කටයුතු සාර්ථක කරගෙන සංසාර ගමනත් සුවපත් භාවයට පත් කරගෙන හැකිතාක් ඉක්මනින් මේ ගෝර කටුක සංසාර දුකෙන් අත මිදී උතුම් වූ නිර්වාණ අවබෝධයෙන් නිවී සැනසීම උදා කර ගැනීම සඳහා මේ සියලු පුණ්‍ය ශක්තිය පිහිට පිනිස පවතිවා පාරමිතාවක් වේවා කියලා ආශිර්වාද කරනවා. මේ පින්වතුන් හැම දෙනාටමත් ඒ වගේම ජයමග රූපවාහිනී කාර්ය මණ්ඩලයේ හැම දෙනාටමත් ආදී වශයෙන් හැම දෙනාටම මේ ධර්ම ශ්‍රවණමේ කුසලය දහම් මානසිකාර පැවැත්වීමේ කුසලය මෙලොව පරලොව දෙලොවම සුවපත් කරගෙන උතුම් වූ ධර්ම අවබෝධයෙන් නිවී සැනසීම පිණිස ආශිර්වාදයක් වේවා පාරමිතාවක් වේවා කියලා සෙත් ප්‍රාර්ථනා කරනවා. ගාථා කියමින් දෙවියන්ටත් පින් අනුමෝදන් කරමු. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්칸තු ශාසනං චිරන් රක්칸තු දේශනං චිරන් රක්칸තු මං පරන්ති. හැම දිනාටම තෙරුවන් සරණයි.